Try කරන්න මුලින්ම. මේක try කරලා බැරි වුණොත් අන්න ඔයාට පුළුවන් නම් සින්දු කියන්න. හරි, අන්න ඒ සින්දු කියන එක ඔස්සේ ඉස්සරහට යන්න උත්සාහ කරන්න. ඔයාට පුළුවන් නම් ඩාන්සින්, පුළුවන් නම් මොනවා හරි මියුසිකල් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන්න. ඔයාට පුළුවන් නම් මේ විදිහට කෑම පිහින්. ඔයාගේ ඉන්ට්‍රස්ට් එක තියෙන්නේ ඒ පැත්තට නම්. ඔයාට පුළුවන් ඒ සම්බන්ධ කෝස් එකක් කරලා පුතේ මොනවා හරි දෙයක් කරන්න. ඕක හොඳට තේරුම් අරගන්න හරිම කතාව. මේක දැන් ඔය සාමාන්‍ය ටිකක් ඉන්නවා සෝෂල් මීඩියා වල සමහර වෙලාවට අර ඉගෙන ගන්න කට්ටියත් එක්ක ඇරියර්ස්. එයාලා වගේ අයත් එක්ක ගත්තොත් මේක මාර රෙස්පෙක්ටබල් කතාවක්. මේක තමයි අධ්‍යාපනය තමයි පුතේ, අධ්‍යාපනය තමයි ජීවිතය හරි ගොඩ දාන්න පුළුවන් ලේසිම ක්‍රමය. නමුත් ඔබ තේරුම් ගත යුත්තේ එකම ක්‍රමය නෙමෙයි. මේ ලේසිම ක්‍රමෙන් try කරලා ඒ ක්‍රමේ බැරි වුණොත් ප්‍රශ්නයක් නෑ. තමන්ගේ තියෙන ටැලන්ට් ජීවිතේට කවදාවත් නැති වෙන්නේ නෑ. හැබැයි පළවෙනි දේ ඔයා උත්සාහ කරන්න. පළවෙනි දේ උත්සාහ කරන්න. අධ්‍යාපනය උත්සාහ කරලා එතනින් එහාට යන්නේ. මේක ඇත්තටම වැදගත්ම.